මම හොඳින් කියලා හිතනවා. ඉතින් අපි අද අලුත් තැනකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් අය ආසයි කිව්ව මෙහෙ බලන්න. පැරිස් වල තියෙන ලස්සනම තැනක්. ඉතින් අපි ගිහිල්ලා බලමු නේ. හරි නේද? හිතාගන්න පුළුවන් කියලා කොහෙද ආවේ කියලා දැන්නේ. තව ගොඩක් දේවල් තියෙනවා බලන්න කරන්න. ඔයාලා බලන්න. ඕකේ. අපි ඇවිල්ලා ඉන්නේ පැරිස් ඩිස්නිලන්ඩ්. Dia pergi hilang baru komplain dia lah. Sudah. Baik ke? Apa ya? Dah ini anda tiada ni ala ana biji balam ko abi. අපි ගියේ එක වීඩියෝ කරන්න බැරුණා අපේ අර ගාඩ් එකට දාන මේකත් එක්ක කැමරාව පේන්නේ නැහැ නේ. දැන් අපි ස්පේස් මවුන්ටන් එකේ තමයි පළවෙනියෙන් ගියේ මේක. පාර්කින් ගොඩක් ලොකු ඒ නිසා දැන් අපි ටිකක් බය අඩු එකක් කරන්න යන්නේ. මේකත් ළඟ තියෙන එකක් නේ. ඔව්. ඒක කරලා අපි තව බය වෙනවා. දැන් අපි This is what
ඊළඟට මේක පෙන්නන්න දෙන්නේ මේ විදිහට මේක. Disneyland එකේ පාත් දෙකක් තියෙනවා. ඉතින් දැන් පළවෙනි පාත් එකේ ඒවා ටික කරා අපි පුළුවන් විදියට දෙවෙනි එකට ගිහිල්ලා බලමු කොහොමද දෙවෙනි ගියා කියලා. එහෙනම් යා. දැන් අපි දෙවෙනි පාත් එක ගාවට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඇතුල් වෙන්න තියෙන්නේ. යා. මේ පාත් එකේ නම් බයිසිකලයක් තියෙනවා ගොඩක් අරකට වඩා. ජොබ් එකකුත් සෙට් කරගත්තා. දැන් අපි මේක යන්න යන්නේ. මේක නම් කුඩිලි ටිකක් බය හිතෙනවනේ. කරගෙනවනේ. මේක කරගෙනවා. විනාඩි 7ක් ඇතුලේ වගේ ඉන්නේ. මාර ෆාස්ට්. ගිහිල්ලා බලන්න ඕනේ.
යන්න තියෙනද? හොඳටම දැන් බය වෙලා ඉන්නේ මේ යන්න බෑ කිව්වේ බලෙන් ඇදගෙන යන්න මෑවද? සුදු මේක මොකද්ද තියෙන්නේ නිකන් ඒක නිකන් අපි පරණ හොටෙල් එකකට වගේ අර හදලා තියෙන පරණ හොටෙල් එකක් වගේ අපිව රූම්ස් වලට දාන්න දැන් කොහොමද මේ ලිෆ්ට් එකට මේ ගෙනියනවා බලමු ලිෆ්ට් එක කොහොමද කියන්නේ ඔච්චර අපි ගිහිල්ලා දැන් ඔයාලට මොකද කියන්නේ? අතන මේක නම් මාර වයිදා කියන්නේ ඒක ලිස්ට් එකක් වගේ එකක් උඩම තට්ටුවට ගෙනියලා එකපාරට අතර. ඔව්. ඒකේ හાર્ට් එක නිකන් එයා වෙනවා. හැබැයි ඒක වීඩියෝස් කරන් දෙන්නේ මං හිතන්නේ ඒක නිකන් උඩම අයිටම් එකක් වගේ නේ නිසා පොඩි රහසක් වගේ කියලා කියන්නේ. දැන් තමයි ඉවර වෙන්නේ. ගොඩක් දේවල් කරා. ඔයාලත් ගොඩක් දේවල් දැක්ක කියලා හිතනවා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ තව වීඩියෝස් ඉස්සරහට එනවා.